Hello my dear friends, අදත් මේ Tech with Nali YouTube channel එකෙන් ගෙන්න වීඩියෝ එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්න ගමන් ඩයලොග් පාවිච්චි කරන ඔයාට දැනට ඩයලොග් වල තියෙන අලුත්ම social media packages පහක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් මේ packages පහ දුරකථනයෙන්ම ඇක්ටිවේට් කරගන්න විදිය ඇතුළු අනෙකුත් තොරතුරු ගැන දැනගන්න යමු වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා, ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පහළ තියෙන subscribe button එකත් ක්ලික් කරගෙනම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා. පළවෙනියට රුපියල් 797කට තියෙන පැකේජ්. මේ පැකේජ් හරහා Instagram, Facebook, WhatsApp, YouTube කියන ඇප් හතරම අන්ලිමිටඩ් පාවිච්චි කරන ගමන් ඕනෑම ජාලයකට විනාඩි 100ක ඇමතුම් කාලයක් සමගින් අමතරව GB 4ක එනිටයිම් ඩේටා ප්‍රමාණයකුත් ලැබෙනවා. මේ පැකේජ් එකේ වළංගු කාලය දින 30ක් වෙනවා. දෙවෙනියට රුපියල් 348කට තියෙන පැකේජ්. මේ පැකේජ් හරහා Instagram, Facebook, WhatsApp, Imo, Viber කියන ඇප් පහ සඳහා GB 20ක ඩේටා ප්‍රමාණයක් ලැබෙනවා. මේ පැකේජය දින 30ක කාලයක් සඳහා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. තුන්වෙනියට රුපියල් 197කට තියෙන පැකේජ්. මේ පැකේජ් හරහා Instagram, Facebook, WhatsApp, YouTube කියන ඇප් හතරම අන්ලිමිටඩ් පාවිච්චි කරන ගමන් අමතරව එනිටයිම් ඩේටා මෙගාබයිට් 250ක ප්‍රමාණයක් ලැබෙනවා. මේ පැකේජය දින 7ක කාලයක් සඳහා තමා වළංගු වෙන්නේ. හතරවෙනියට රුපියල් 277කට තියෙන පැකේජය. මේ පැකේජය හරහා GB 10ක ඩේටා ප්‍රමාණයක් TikTok app එක සඳහා ලැබෙනවා. පැකේජයේ වළංගු කාලය දින 30ක් වෙනවා. පස්වෙනි පැකේජය රුපියල් 997කට තියෙන අන්ලිමිටඩ් TikTok පැකේජය. මේ පැකේජය දින 30 කාලයක් සඳහා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මේ කතා කරපු පැකේජස් පහ ඔයාට ඒ පැකේජයට අදාළ වටිනාකම රීලෝඩ් කිරීමෙන් පහසුවෙන්ම ඇක්ටිවේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඩයලොග් ඇප් එක හරහා වුණත් මේ පැකේජස් ටික ඇක්ටිවේට් කරගෙන බලන්න පුළුවන්. ඒ වගේම මේ අද කතා කරපු වීඩියෝ එකත් ඔයාට වැදගත් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් කියලා මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. ස්තුතියි.